බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී දේහය දැල්වෙන චිතකයේ වෙලාවේ චිතකයේ දැල්විලා ඉවර වුණාට පස්සේ තමයි කියන උන්වහන්සේගේ ධාතුන් වහන්සේලා වෙනම වෙන් වෙලා ගියේ. ඊට පස්සේ තමයි ද්‍රෝණ බමුණ ඇවිල්ලා මේවා වෙන් කළේ. හැබැයි චිතකයේ දැල්වෙන මොහොතේ දැල්වෙන චිතකයට තමන් ඉර්ධියෙන් තමන්ගේ ඒ ආනුභාවයෙන් දැල්වෙන චිතකයෙන් මේ ධාතුන් වහන්සේව ගත්තා කියන සරභූ කියලා මහරහතන් වහන්සේ නමක්. බුද්ධ නියමයෙන් සරභූ මහරහතන් වහන්සේ මේ ග්‍රීවා ධාතුන් වහන්සේව අරගෙන ඉන්දියාවේ ඉඳන් ලංකාවට ඉර්ධියෙන් වැඩම කරලා ඒ වෙනකොට බුදුරජාණන් වහන්සේ ලංකාවට වැඩියට වැඩි මේ කලින් වැඩියනේ. ඒ වෙනකොට මහියංගනේ සෑය හැදිලා තිබ්බේ. කවුද හැදුවේ? බුදුරජාණන් වහන්සේගේ කේශ ධාතු ඉල්ලගෙන ඒ ධාතුන් වහන්සේලා නිදන් කළා. සුමන සමන් දෙවියන් විසින් තමයි පළමු කොට මැණිකෙන් සෑය තැනුවේ. ඒ වෙනකොට හැදිලා තිබ්බ සෑය නැවත බඳවා තනනවා ග්‍රීවා ධාතුන් වහන්සේව නිදන් කරලා සරභූ මහරහතන් වහන්සේ. පසු කාලීනව නැවත මේක ගරා වැටෙනවා. දුටුගැමුණු මහරජතුමාගේ කාලේ මහරජතුමා යුද්ධයට යන්න මහවැලි ගඟ තරණය කළ යුතුයි. මහියංගනයට එහා පැත්තේ මහවැලි ගඟ මායිම තියෙන්නේ. තරණය කරන්න යනකොට දැක්කා ගරා වැටුණු සෑය. ඇහුවා කාගේද?